Welcome to Papel channel. Brand name misuse. Brand name misuse ගැන ගොඩක් කරලා තියෙනවා videos. එතකොට simply වෙන කෙනෙක්ගේ brand එකක් නමක් යොදා ගන්න එපා තමන් list කරනකොට. ඉතින් ඒකයි ගොඩක් කියලා තින්නේ අලි එකේ හරි මොන තැනක හරි ඔයාලා item එක list කරන්න යනකොට ඒකේ නමක් තියෙනවා නම් පොඩ්ඩක් ඒ ගැන Google search කරන්න. මොකද්ද මේ කියලා බලන්න. තමන් දැනගෙන risk එකක් කරන්න යන්න එපා. එතකොට තමයි උසාවි විනියෝග වලට එන්නේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න email address එක පල්ලෙහා description එකේ mention කරලා තියෙනවා epahelponline@gmail.com email address එක video removed යටතේ mention කරලා එවන්න. එතකොට හොයාගන්න ගොඩක් පහසුයි. ඊට අමතරව #awareness the key කියලා group එකේ search කරොත් FB group එකේ තව items හොයාගන්න පුළුවන් වෙයි. We have removed your listing because you follow Viro brand name misuse policy. You may not use brand names in your listing if the product isn't manufactured or compatible with the brand. කරන්න බෑන. ඒතර මේක ඉන්ෆෝම් කරලා තියෙන RC Jewels jewelry වලින් තියෙන බ්‍රෑන්ඩ් මේ තියෙන නමක් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒක කෙලින්ම RC Jewel කියන එකකින් ඔයාලට හොයාගන්න පුළුවන් වුණොත් හොයාගන්න පුළුවන් වෙයි. එතකොට මේ ටයිටල් එකේ කොයි හරි තියෙනවා ඒක. Women hip hop iced out chain Cuban link choker silver butterfly pendant necklace. මේකේ කොතනක හරි ඇති මොකක් හරි බ්‍රෑන්ඩ් නේම් එක. එක්ක hip hop ice කියන්නේ ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එකට එක්ක යන එකක් වෙන්නේ නැති. ඒගොල්ලෝ දාපු නමක් වෙන්නේ නැති. chain Cuban කියන්නේ ඒක වෙන්නේ නැති. මොකක් හරි වෙන්නේ නැති. හොයන්න ඒවොත් හොයාගන්න පුළුවන් වෙයි. හොයන්න කලින් මේ වගේ දේ ලිස්ට් කරලා තියෙනවනේ ඒක අයින් කරන්න. ඉතින් ඒපු සහෝදරයට බොහොම ස්තුතියි. මොකද ෂෙයා කරගන්න නිසා මේ වලින් වැළකී ඉන්න තාක්කල් ගොඩක් දේවල් කරන්න පුළුවන්. එතකොට කෙනෙක්ට හිතෙනවා නම් කෝ items මේ වගේ items කරන්න මොනවද කරන්න items කියලා #epal research කියලා search කරොත් ගොඩක් items ඒ සම්බන්ධ videos දෙකකුත් තියෙනවා channel එකේ. ඒකට තවත් දේවල් ඔලුවට දාගන්න පුළුවන් වෙයි list කරන්න පුළුවන් items. Right, don't try this. add to list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධන ඉදිරියට යන්න ඔබට ජය ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.